ආයුබෝවන්. කොරියාවේ වෙසෙන විදේශිකයන්ට ප්‍රථමයෙන්ම ණය පහසුකම හඳුන්වා දුන්න ආයතනය විදිහට GME Finance අපි මූල්‍ය සේවා අධීක්ෂණ ආයතනයේ ලියාපදිංචි වෙලා විශ්වාසනීයව කටයුතු කරනවා දැන් අවුරුදු 6ක් පුරාවටම. ඉතින් තව ඉස්සරහටත් මේ විදිහටම ඔබගේ විශ්වාසය දිනාගෙන අපි කටයුතු කරන්න සූදානම් වෙනවා. ඔයාලගේ මූල්‍ය පහසුකම් සියල්ලම සපුරන්න පොඩි වෙලාවකින් සියල්ලම සපුර ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. තවත් දෙයක් තමයි මේ වෙනකොට රටවල් 15කට අධිකව අපි සේවාව සපයනවා. ශ්‍රී ලාංකිකයන්ට, කොරියාවේ වෙසෙන ශ්‍රී ලාංකිකයන්ට විශේෂයෙන්ම අපි පහසුකම, මේ ණය පහසුකම ඉතාමත් සුවිශේෂී විදිහට අපි සලසනවා. ඉතින් ඕනෑම අවස්ථාවක අපිට GME Finance හා සම්බන්ධ වෙලා ඔයාලට තියෙන GME Finance එක හරහා තියෙන ණය පහසුකම ලබා ගන්න පුළුවන්. GME Finance එක කියන්නේ කොරියාවේ ඔබේ හිතවතා, ශ්‍රී ලංකාවේ ශ්‍රී ලාංකිකයන් විදිහට කොරියාවේ ඉන්න ඔයාලගේ හිතවතා තමයි GME Finance කියන්නේ. ඉතින් මොනවාම හරි ගැටලුවක්, මූල්‍යමය ගැටලුවක් තියෙනවා නම් අපිට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඔව්, දකුණු කොරියාවේ රැකියා ගිවිසුමක් සහිතව වැඩ කරන ඔබ සියලු දෙනාටම GME Finance අප හරහා ණය මුදලක් අයදුම් කරන්න පුළුවන්. ඉතින් දැනට අපි E9, E74, E73, F5, F6 සහ F කාණ්ඩයේ සියලු වීසා වර්ග සඳහා සහ විශේෂයෙන්ම කාරණාව තමා අපි D visa වලින් කොරියාවට ඇවිල්ලා ඉන්න D2 visa එකේ ඉන්න ඕගොල්ලන්ට සේවා ගිවිසුමක් ඇතුව හෝ නොමැතිව ණය මුදලක් ලබා දීමේ වැඩපිළිවෙලක් පවත්වාගෙන යනවා. ඉතින් ආරාධනා කරනවා දකුණු කොරියාවේ වැඩ කරන වීසා වලින් ඉන්න ඔබ සියලු දෙනාටම යම්කිසි මූල්‍ය අවශ්‍යතාවයක් තියෙනවා නම් GME Finance අපි අමතන්න කියලා. ඉහතින් සඳහන් කළ සියලුම වීසා කාණ්ඩයන් සඳහා මාන් 200 සිට මාන් 3000ක් දක්වා ණය මුදලක් ඔබට ලබා ගන්න පුළුවන්. ඒ වගේම විශේෂම පහසුකම තමයි සිංහල භාෂාවෙන් අපගේ සේවාවන් ලබා ගන්න පුළුවන්. සතියේ දින 7ේම උදේ 10 ඉඳන් රෑ 11 වෙනකම්ම අපේ පාරිභෝගික සේවය අමතලා ණය සම්බන්ධ සහ රක්ෂණ සම්බන්ධ සියලුම සේවාවන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් පහසු, වේගවත් සහ ආරක්ෂිත ණයක් සඳහා GME Finance අපිව අමතන්න. GME Finance, කොරියාවේ ඔබේ හිතවතා.